අපේ brand new monitors review එක. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා MD Computers ආයතනයට. ඔන්න අද අපි කරන්න යන්නේ MSI සහ Asus brand වල brand new monitor review එකක්. ඉතින් සාමාන්‍යයෙන් මේ brand දෙකේ monitorsම සාමාන්‍යයෙන් item 10 15කට එහා තියෙනවා. ඔය brand දෙක ගත්තොත් එහෙම මෙතනදී අපිට table එකේ තියන්න පුළුවන් monitors ටික විතරයි මේ තියෙන්නේ. ඉතින් MD Computers web එකට ගියා නම් ඔයාලට පුළුවන් කස්ටමයිස් කරපු වෙබ් එකක් තියෙනවා. ඒ වෙබ් එකේ විවිධ බ්‍රෑන්ඩ්ස් වලින් තව බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා. අපි ගත්තොත් එහෙම ViewSonic, එහෙම නැත්නම් මොනවා බ්‍රෑන්ඩ් එක, එහෙම නැත්නම් අපි තව එහාට ගියොත් එහෙම use monitors වෙනම සෙට් එකක් තියෙනවා. ඉතින් brand new section එකෙත් ගොඩක් monitors වෙබ් එකේ තියෙනවා. ඉතින් ඒ ඔයාලට pre order කරන්න හෝ වෙනම වෙලා මිලදී ගන්න පුළුවන්. මෙතන අපි මේ කතා කරන්නේ මේ මොඩල් වල අලුතෙන්ම ආපු monitor set එක ගැන. ඉතින් මුලින්ම යන්නම් MSI monitors පැත්තට. ඉතින් මෙතනදී ඔයාලට පේනවා මගේ මේ වම් අත පැත්තේදී MSI Pro MP27 monitor එක තමයි මේ. මේක 100 Hz IPS monitor එකක්. මේක 27 inch අපි අතොත් flat screen monitor එකක්. සාමාන්‍යයෙන් 27 curve එකකුත් එනවා. ඒක වෙනම ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි මේකෙදි මේ random video එකක් ඔයාලට play වෙන්න දාලා තිනවා. ඉතින් ඔයාලට හොයාගන්න පුළුවන් monitor එකේ quality එක කොහොමද? එහෙම නැත්නම් ඔයාලට මේක set වෙන විදිය කොහොමද? ඒ වගේම මේක frameless monitor එකක්. ඔයාලට පැහැදිලිව තේරෙනවා ඇති. ඉතින් 100 Hz කියන සාමාන්‍යයෙන් ඔයා හොඳ 8GB හෝ 6GB graphic card එකක් යනවා නම් ඔන්න bottleneck නොවි gaming ඒ වගේම movies experience එක ගන්න පුළුවන් සුපිරි monitor එකක්. ඉතින් ඊළඟට අපි ගත්තොත් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට MSI Pro MP25 monitor එක. මේක සාමාන්‍යයෙන් මේ ළඟදී ගොඩක් මෑතකදී ආව monitor එකක්. මේ MSI ලා ගොඩක් සාමාන්‍යයෙන් අර අපි ගත්තොත් අනිත් brands වලට වඩා වැඩියෙන් ලැබේවා කියන වගේ වැඩියෙන් monitor brand දවසින් දවස නිකුත් කරනවා. ඉතින් අපිට පොඩි ආරංචිකුත් ලැබිලා තියෙනවා සාමාන්‍යයෙන් මේ ඔය 22 24 එකටත් ඔන්න curve monitor එකකුත් 22 එකකට curve monitor එකක් එනවා කියලා. ඔය වගේ මේ එන range එක monitor set එකක් මේකවල ළඟදී දාලා release කරනවා. ඉතින් මේකත් අපි ගත්තොත් එහෙම 100 Hz IPS panel monitor එකක්. සාමාන්‍යයෙන් මේ හැම එකම මිල ඔයාලට මේකේ විස්තර කියද්දි පාලින් display වේවි. ඔන්න 27 මේ 25. ඉතින් ඊළඟට ඔන්න අපිට කින්දගෙනවා මෙතන තියෙන ලොකෝ මොනිටර් එක. ඉතින් මේකෙදි අපිට මේ 4K වීඩියෝ එකක් වෙනම මේකට ප්ලේ කරගන්න බැරුණා. මොකද මේ මොනිටර්ස් ටික වෙනම සෙට් කරන්න අපිට PC දෙක තුනක්ම මෙතනදී අවශ්‍ය වුණා. ඉතින් මේකට විතරක් 4K වීඩියෝ එකක් අපිට වෙනම ඩවුන්ලෝඩ් කරලා දාගන්න බැරුණා. ඒ නිසා අපි මෙතනදී wallpaper එකක් විතරක් දැම්මේ. ඉතින් මේක MSI Optix Mag 34
CQR එහෙම නැත්නම් UWQHD මොනිටර් එකක්. ඉතින් මේක 2K මොනිටර් එකක්. ඒ වගේම මේක IPS නෙවෙයි මේක VA panel. ඒ වගේම curved මොනිටර් එකක්. සාමාන්‍යයෙන් ටිකක් ලොකු බජට් එකක් තියෙන කෙනෙක් නම් ඔන්න සෙට් වෙන එකක් තමයි මේක. ඉතින් 4K වගේ මොනිටර්ස් ගන්න ඕන නම් ඔයාලට ප්‍රී ඕඩර් එකක් දාලා වෙබ් එකෙන් බලලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි මෙතන තියෙන වටිනම සහ ලොකුම සුපිරිම මොනිටර් එක. ඉතින් ඊළඟට අපි Asus මොනිටර්ස් තුනක් තියෙනවා මෙතන. ඒ Asus monitors තුන පැත්තට තමයි මෙතනදී අපි මේ ටිකෙන් ටික යන්නේ. ඉතින් මෙතනදී මුලින්ම තියෙන Asus monitor තමයි Asus VY229 22 inch IPS monitor එක. ඉතින් මේක 75 Hz තමයි බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි ගත්තොත් ඔය 1060GB 1660 වගේ කාඩ් එකක් තියෙන කෙනෙක්ට නම් ඔන්න 75 Hz monitor එකක් හොයනවා නම් ඔන්න මෙතන තියෙනවා සුපිරි භාණ්ඩේ. ඉතින් මේක iCare option එකත් මේකෙදී බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට දෙවෙනි මොනිටර් එක විදියට Asus VA24E 24 inch IPS ඒ වගේම මේක 100 Hz මොනිටර් එකක්. ඉතින් සාමාන්‍යයෙන් Asus ලගේ අලුතෙන්ම නිකුත් වෙච්ච මොනිටර් 4 ඔන්න අලුතෙන්ම ආපු සුපිරිම භාණ්ඩයක් තමයි Asus. ඉතින් Asus MSI තරඟයට තමයි ඔන්න මොනිටර්ස් රිලීස් කරන්නේ. Asus brand එකට ආසයට ඔන්න තව ටිකක් හොඳ සුපිරි භාණ්ඩයක් තියෙනවා. ඒ තමයි Asus VZ27E IPS ඒ වගේම 75 Hz මොනිටර් එක. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් මේ Asus monitors තුනම IPS panel එන්නේ මුලින්ම 22 24 27 කියන ස්ක්‍රීන්ස් වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ සියලුම monitors frameless. ඉතින් ඔන්න මෙතනදී අපි MSI Asus වගේ සුපිරිම brand එකක් ලංකාවේ තියෙන සුපිරිම brand එකක් ඔන්න අපි ඔයාලට review කරා. ඉතින් මම කලින් කිව්වා වගේ මීට අමතරව use monitors වලට buy කරන්න ඕන නම් MD එකට ඇවිල්ලා buy කරන්න පුළුවන්. එහෙනම් web එකෙන් purchase කරන්න පුළුවන්. තවත් brand new monitors උත් විවිධ වර්ග වලින් තියෙනවා. ViewSonic මොනවා ඒ වගේ brands ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේ හැම එකම ඇවිල්ලා check කරලා ඔයාලා කැමැත්තට ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේක තමයි අපි monitors review එක. තව interesting video එකකින් අපි යමු.